අයිබෝවන් හරි අපි මේ වීඩියෝ එකේ කතා කරනවා කලින් පොරොන්දුනත් එක්ක වෙබ් මේල් එකක් හදාගන්නේ කොහොමද ඔයාගේ ඩොමේන් නේම් එකට. එතකොට අපි දැන් මේ ඉන්නේ cPanel එකේ. cPanel එකට ලොග් වෙන විදිහ මම කලින් වීඩියෝ එකේ කරා. එතකොට cPanel එකේ ඔයා ඉන්නකොට ඔයා මේක පොඩ්ඩක් පල්ලෙහාට ගන්නකොට ඔයාට අහුවෙනවා ඊමේල් කියලා එකක්. මේ තියෙන්නේ මෙන්න මේ අයිකන් එක ක්ලික් කරොත් මේක හැකිලෙනවා. ප්ලස් අයිකන් එක දුන්නාම මේක දිගෑරෙනවා. එතකොට මෙතන තියෙන කොලම්ස් ඔක්කොම එහෙමයි මුකුත් නැහැ කියන්න එපා. සමහරලාට ප්ලස් අයිකන් එක තියෙන්න පුළුවන්. right. එතකොට මෙතන තියෙනවා ඊමේල් කියලා එකක්. එතකොට මෙතන පළවෙනියටම තියෙනවා ඊමේල් accounts කියලා. එතකොට අපි මේ ඊමේල් account එකක් create කරගන්න හදන්නේ domain එකේ නමට. එතකොට අපි මෙතන ක්ලික් කරනවා email accounts කියන තැන. එතකොට ඔයාට ඊළඟ view එක මෙන්න මේ විදිහට එනවා. දැනට අපි කිසිම email එකක් create කරලා නැහැ. එතකොට දැනට අපි ඔයාට තියෙන hosting package එකත් එක්ක මෙතන email 15ක් අපිට create කරන්න පුළුවන් අපි මිලදී ගත්ත hosting package එක අනුව. එතකොට ඒ සම්බන්ධව වැඩි කරගන්නවා නම් මෙතනින් upgrade කරලා ඊළඟ package එකට යන්න පුළුවන්. සල්ලි ගෙවලා. එතකොට අදාළ documentation මෙන්න මෙතනින් බලන්න පුළුවන්. documentation බලන්න අවශ්‍ය නැහැ. එතකොට ඊළඟට email එකක් create කරන්න මෙන්න මෙතන create කියලා icon එකක් තියෙනවා. create new mail account. එතකොට මේක click කරපුවාම අර මෙන්න මේ වගේ interface එකක් එනවා. එතකොට ඔයාට පුළුවන් මේ email එක අනිවාර්යෙන් ඔයාගේ email එක අගට @වගේ domain එක එනවා. මගේ නම් anushkaniroshan.com @ එතකොට මම මෙතන email එක create කරනවා admin කියලා. admin@anushkaniroshan.com. එතකොට හොඳ password එකක් දෙන්න ඔයා. මම මෙතෙන්ට password එකක් දෙන්නම් මෙන්න මේ විදිහට. right. මෙන්න මේ විදිහට මම password එකක් දීලා තියෙනවා. එතකොට ඔයා මෙතන admin@anushkaniroshan.com admin@yourdomainname.com ඒ විදිහට create කරගන්න පුළුවන් 15ක් පුළුවන්. එතකොට මෙතන අපි email එකට storage එකක් දෙනවා. අපි ගත්තේ අතරම 1GB එකක්. ඒතකොට 1024ක් කියන්නේ 1GB එකක්. 1GB එකම අපිට දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. දුන්නා කියලා අනිත් වෙබ්සයිට් එක හදන්න බැරි වෙන්නේ නැහැ. අපිට මෙතන දෙන්න පුළුවන් සමහරලාට මම මෙතන අපි දෙන්නම් මෙගාබයිට් 200ක් වගේ දෙන්න පුළුවන්. එතකොට මේ දෙකේ ඔයා හොඳට බලන්න මෙන්න මේ ටික් එක දෙන්න ඕන. automatically folder create කරන්න ඕන. එතකොට send welcome email. එතකොට මේකේ අදාළ configuration ටික ඒ හදන email එක ඇතුළට send කරගන්න ඕන. මේ දෙක ටික් කරන්න ඕන. එතකොට අපි දැන් create කියන button එකට යනවා. create කියන button එකට ගියා. ඊට පස්සේ ඔයාගේ email එක දැන් හැදිලා තියෙන්නේ. මෙතන email එක create වෙලා තියෙනවා. දැන් මට මේ email එක ඇතුළට යන්න ඕන නම් ඔයාට යන්න පුළුවන් මෙන්න මෙතන මේ email එක ඇතුළට ඔයාට යන්න පුළුවන් මේ email එක Gmail එක වගේ නෙවෙයි interface එක web mail එකේ වෙනස්. ඒතර ඔයාට මෙතන දැනගන්න පුළුවන් දැන් 14 available එකක් හදලා ඉවරයි. right. ඊළඟට අපි යනවා ඇතුළට මෙතෙන්ට. එතකොට අපේ web mail එකට log වෙන්න තමයි අපි මේ යන්නේ. right. එතකොට providers ලා අපිට දීලා තියෙන web mail interface එකක් මෙන්න මේ round cube කියන එක. එතකොට මේවා ගැන හිතන්න එපා. ඔයාට ඊළඟට click කරන්න තියෙන්නේ මෙන්න මෙතන open කියන එක. එතකොට මම අර කිව්වාගේ configuration email එක අපිට ඇවිල්ලා තියෙනවා මෙතන. මේ click කරන්න. මේ පැත්තෙන් ඔන්න වෙනවා අදාළ configuration email ටික. ඊට පස්සේ ඔයා email එකට යන විදිහ දන්නවා. email එක බලන්න පුළුවන්. inbox එකට එක mail එක ඇවිල්ලා තියෙන මෙන්න මේ දේවල් බලන්න පුළුවන්. මේ දේවල් මම වැහුවට ඔයාගේ එකේ බලන්න. මොකද මේවා ගොඩක් සූක්ෂම දේවල්. හරි. අපි email එක create කරා. ඊළඟ වීඩියෝ එකෙන් මේ email interface එක ඔයාට කරදරයක් කියලා තේරෙන්න පුළුවන් ඉස්සරහට මේකට එන email බලන්න ආයෙ web post එකට login වෙලා cPanel එකට login වෙලා මේ ඔක්කොම කරන්න බෑ. එතකොට මේ email එක අපිට හදා ගන්න පුළුවන්
Gmail එකට සෙට් කරගන්න පුළුවන්. එතකොට ඒක ගොඩක් ලේසි වැඩක්. නමුත් ගොඩක් අය පාවිච්චි කරන්නේ නැහැ. එතකොට වෙබ් මේල් එකක තියෙන වැදගත්කම තමයි ගොඩක් වෙලාවට ඩොමේන් එකත් එක්ක තියෙන වෙබ් මේල් එකත් එක්ක යූස් කරනකොට ගොඩක් වෙලාවට ඒක වෘත්තීය මට්ටමේ මේල් එකක් වෙනවා. Gmail යූස් කරනකොට ගොඩක් වෙලාවට අපිට තේරෙනවා මේ ආයතනයේ වෙබ්සයිට් එකක්වත් නැහැ. මේකට මොකවත් නැහැ කියන එක. ඒක වෘත්තීය මට්ටමින් යූස් කරනකොට ඇත්තටම මේක වෘත්තීය මට්ටමේ වුණාට මේ මේල් ඉන්ටර්ෆේස් එක මේ අභ්‍යන්තරේ මේ මුහුණත හරි ප්‍රශ්නයක්. පුරුදු නැහැ. එහෙනම් වෙබ් මේල් එක කොහොමද අපි Gmail එකට ලින්ක් කරන්නේ කියන ටියුටෝරියල් එක වීඩියෝ එක අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා.